ගවුම් ඇඳ චූටි දොඩි දැන් තරහා වෙලා. ඇයි පමා වෙලා දෙන්නේ ඩිස්. විද්‍යාලේ ඩී හැබැයි උඹේ මනස හිස්. හේ දකුණා බ්‍රෝ. ඔය මේක කොයි වෙලාවෙත් මේක මේ හැම වෙලාවෙම ඔයා තල්ලු කරනවානේ බ්‍රෝ. ඔය ඇයි මේ මගුලක් කතා කරනවා මම මේ කිලෝමීටරයක් විතර තල්ලු කරගෙන එන්නේ. අයියෝ බ්‍රදර්, දැන් ඕවා තල්ලු කරපු කාලේ ඉවරයිනේ. දැන් අපිට මේ රිවොන් ලංකාවේ ඉතින් එවලා තියෙනවා රෝවර් ටැංක් ස්කූටිය. ආ ඉතින් යකා වගේ තමයි බයික් එක. මේ බලන්න ඔය ගැම්ම. යකා වගේ තමයි ඈ ලයිටුත් දෙකයි. අයියෝ මේ දකුණා බ්‍රෝ. මෙයා ඔබේම කරගන්න ඕනද? එහෙනම් අදම එන්න රෝවර් බලය ලක් අලෙවි නියෝජිත ස්කයිලයින් මෝටර්ස් වෙත. අම්පන් කල්මුනේ හන්දිය අසල රෝහල පාරේ තමයි අපේ ෂෝරූම් එක තියෙන්නේ. විමසීම් 076 47 90 706. නගින්න මෙන්න මේ යකඩ ගොඩ දාලා. යමු සෙල්ල කතරගම ඔබ එන්න යනවා. අඩේ මොකද්ද මේ බයික් එක? සයිලන්සර් දෙකකුත් තියෙනවා මේ බලපන්. මේ මල්ලේ අපිට සැපක් නෑ. ඒ බ්‍රෝ මේ මෙයාලා බලන්නකෝ මේ බ්‍රෝ ඔයා දැක්කනේ මේකේ තියෙන ඔප්ෂන් ගොඩ දෙන්නම්කෝ ඔයාලට සැපක් යන්කෝ අයිනට. එහෙනම් කොල්ලෝ මෙන්න සැප. කවුරු මුලින් කිව්වේ මගේ අතේ තිබ්බ නිසා වත. දැන් කුරන් දැම්මේ එක පාරයි ඇවිල්ලා මං දුර. මං හිතුවා මුලින් සරලයි නෑ සංකීර්ණයි කොන බඩ අත්තිඩිය තිබ්බ ගමන් තාකඩි ටික කොර.